තමයි නම කියන එක. මොකද්ද නම? කිව්වනේ සැරයක් මං දන්නේ නෑ. හරි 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 මං කියන්නද කෙල්ලේ මේ මට නමම ඕනේ නෑ. උඹ නමේ මුල අකුර පොඩ්ඩක් ටච් කරලා දීපන් මං කියා. එච්චර නමේ මුල අකුර මොකද්ද? අන්න මුයන්න. අන්න මුයන්න. දැන් මතකයි නම. මූසලීනේ. අනේ මේ මගේ මුකුත් අහගන්න එපා. අප්සෙට්ද? අප්සෙට්. ඒක නම මේ දේවාග්ග තියෙනවා බං නම මං කරන් එන්නේ නෑ බං. මුයන්න මං කියන්නේ මේක එල්ලේ. මං කියන්නේ ඔන්න දෙවෙනි අකුරත් ගියාම් බං. ඈ පළවෙනි එක මුයන්න දෙක දියන්න. අන්න හරි දැන් මතකයි. ආයි අහන්නේ මුයන්න දියන්න මුදියන්සේනේ. ඈ ඔයි මුදියන්සේ කියන්නේ අපේ තාත්තනේ. ආ ඒ බොල තාත්තද? ඔන්න බලන් බං මට ඒ කාලා කණියයි නම් මතක් වුණා. උඹේ.